ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ Photoshop වලින් skin retouch එකක් කරගන්න විදිහ. ක්‍රම ගොඩක් තියෙනවා මේකට. මම එක් ක්‍රමයක් අද කියලා දෙන්නම්. හරි මම මේකට ෆොටෝ එකක් ඕපන් කරගන්නවා. control O press කරලා ඕපන් කරන්නත් පුළුවන්. නැත්නම් ෆයිල් වල එතන ඕපන් කියලා දෙනවා. එතනම පුළුවන්. නැත්නම් මෙතන ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්නත් පුළුවන්. මම ඕපන් කරගත්ත ෆොටෝ එකක් තියෙනවා. හරි මේ ෆොටෝ එක මේකේ මුලින්ම අපි ලොකුවට පේන කුරුලෑ ටික මකා ගන්න ඕනි. ඒකට මම කරන්නේ මෙතන spot healing brush tool එක තියෙනවා. J press කරාම එනවා keyboard එකේ. නැත්නම් මෙතන tool bar එකේ තියෙනවා මෙතන spot healing brush කියලා උඩම තියෙන එක. හරි මම ඒකට ගිහිල්ලා මම මේක retouch කරගන්න ගලු මේකේ control J press කරාම එනවා. නැත්නම් මේ background layer එක මෙතෙන් ගන්න ගිහිල්ලා මෙහෙම තැරියමත් එනවා මෙතන layer එක උඩ. හරි කොහොම හරි ගමන්නේ copy එකක් ගන්න. copy එකක් අරගෙන copy එකට තමයි හැම වෙනස්කම් කරන්නේ මෙතන. මොකද මොකක් හරි වැරද්දක් වුණොත් ආවම මට මෙතන background එක මූලික එක තියෙන හින්දා. හරි spot healing brush tool එක අරගෙන මේ වගේ කුරුලෑවක් නැති තැනකට ගිහිල්ලා මෙහෙම ඇදලා එතන ඇද ගන්නවා. එතකොට ඒක මැකෙනවා. හරි මම මේක ස්පීඩ් යවන්න. හරි ඔන්න ඔය විදිහට ස්කින් එකේ තිබ්බ මූලිකව පේන ඒ කුඩුලෑ ටික මකා ගත්තම ඊළඟට මම කරන්න මේකට මම ස්කින් එක තව ටිකක් ස්මූත් කරගන්නවා. ඒකට මම කරන්නේ මේ තියෙන ලේයර් එකේ තව කොපි දෙකක් ගන්නවා. control J press කරලා එක කොපියක් තව එකක් ගන්නවා මම. හරි මෙතන ද කොපිය මම එක කියලා රීනේම් කරගන්නවා. ඊළඟ එක කියලා. හරි මේකේ අපි එක කියලා select රීනේම් කරගත්ත layer එකේ visibility මම off කරගන්නවා මෙතනින්. මේ ඇහි icon එක click කරාම මේක off වෙනවා. හරි ඊළඟට මම මේ දෙක කියලා රීනේම් කරගත්ත layer එකට ගිහිල්ලා filter වල blur වල surface blur යනවා. එතන skin එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මෙතන preview කියන එකේ tick එක දෙන්න. එතකොට මෙතන adjustment අපි කරගන්න විදිහ පෙන්නනවා. මේ වගේ තියලා මම මේකේ radius එක 18ක් වගේ තියාගන්නවා. threshold එක 25ක් වගේ තියාගෙන ඕකේ දෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේක නිකන් water colors වලින් කරපු picture එකක් වගේ තියෙන්නේ. මෙතන process වෙනවා ටිකක් කියලා. ඒක ඔයගොල්ලෝගේ කම්පියුටර් එක ගන්න තමයි ස්පීඩ් එක තීරණය වෙන්නේ. හරි ඊළඟට මම මෙතන පළවෙනි layer එකේ visibility on කරගෙන ඒ layer එක select කරගෙන image වල apply image කියන එකට යනවා. ඊළඟට මෙතන තියෙනවා layer කියලා. මෙතන අපි මේ layer කියන එක ක්ලික් කරලා අපි මෙතන surface blur එක දාගත්ත layer එක තියෙන දැන් අපි දාගත්තේ දෙක කියලා rename කරගත්ත එකට ඒක select කරනවා. ඊළඟට channel RGB මේක එහෙම තියන්න. මෙතන blending කියන එක දෙන්න ඕනි subtract කියන එකට. subtract කියන එකට දීලා opacity 100 තියන්න. scale එක මෙතන 2 offset එක 128 තියලා okay කරන්න. හරි ඊළඟට මෙන්න මෙතන soft light කියන එක දෙන්න. soft light කියන එක දීලා
control එක press කරගෙන keyboard එකේ මේ දෙවනි එකයි පළවෙනි එකයි මේ දෙකම select කරගෙන control G press කරලා group කරගන්නවා. group කරගෙන මෙන්න මෙතන තියෙනවා mask එක layer mask එක. add layer mask එක එකපාරට click කරන්න. එතකොට මේක සුදු පාටයි. සුදු පාටයි කියන්නේ මේ layer එකට අපි කරගත්ත හැම දෙයක්ම පේනවා. අපි මේක පේන්නේ නැති කරගන්න ඕනි. ඒ කියන්නේ මේක invert කරගන්න ඕනි. control I press කරාම invert වෙනවා. එතකොට අපි මේකට කරගත්ත කිසිම adjustment එකක් හෝ දාගත්ත effect එකක් මුකුත් පේන්නේ නැහැ. layer එක invert කරගත්තා mask එකක් දාලා. කළු කියන්නේ පේන්නේ නැහැ. සුදු කියන්නේ පේනවා. හරි. ඒක එහෙම invert කරගන්නත් පුළුවන් නැත්තම් අපිට මෙතන mask එක click කරන්න කලින් alt එක press කරගෙන mask එක click කරාමත් invert වෙලාම වැටෙනවා කෙලින්ම. එතකොට control I දාලා invert කර කර ඉන්න දෙයක් නැහැ. හරි. ඊළඟට brush tool එක අරගෙන control. හරි. brush tool එක අරගෙන අපි keyboard එකේ B select කරාමත් වෙනවා. click කරාමත් වෙනවා. හරි. brush tool එක අරගෙන මෙතන foreground color එක සුදු තියෙන්න ඕනි. කළු තිබ්බොත් keyboard එකේ X අකුර press කරාම මෙහෙම මාරු වෙනවා. සුදු පාට තියාගෙන skin එකට ගිහිල්ලා brush එකේ size එක මේ විදිහට හදාගෙන මෙහෙම අකා ගන්නවා. එතකොට අපි අර හදාගත්ත layer එකේ මතුවෙනවා මෙතන. මොකද අපි මේ එතන mask එකේ invert කරලා mask එක select කරලා තියෙන්නේ. අපි ඒක තමයි මකා ගන්න. මකා ගන්න කියන්නේ කළු පාටේ උඩින් සුදු පාටින් ඇඳ ගන්නවා කියන එක. එතකොට සුදු පාට කියන්නේ අපි හදාගෙන තියෙන layer එක පේන්න ගන්නවා. හරි මෙන්න මේ විදිහට මම brush කරගන්නවා. මම මේක speed දාන්නම්. මෙන්න මේ විදිහට අපිට පුළුවන් skin එක retouch කරගන්න. හරි අපි මෙතන background කියන එකට ගිහිල්ලා alt එක press කරගෙන ඒ ඇහක් වගේ තියෙන icon එක click කරාම මුල් image එක තිබ්බ විදිහ එනවා. මේ විදිහ තිබ්බ එක තමයි අපි මේ විදිහට හදාගත්තේ. ගොඩක් lazy ක්‍රමයක් ඒක. තව ක්‍රම ගොඩක් තියෙනවා. මේ විදිහේ මේ ක්‍රමය කරලා බලන්න. මම ටිකක් ස්පීඩ් කරගත්තේ මොකද වීඩියෝ එක දික් වෙන හින්දා. හරියට මේ ඕනි තැන් හරියට මකා ගන්න. හරි එහෙනම් තව මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් සුබ දවසක්.